Hi everyone, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් ඉස්සෙල්ලාම සමාව ඉල්ලන්න, I'm really sorry. ඉතින් මම දවස් දෙකකට කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා, මේ දාලා තියෙනවා මේ බෙඩ්ෂීට් අප්ඩේට් එකක්. So ඒක දැකලා ගොඩාක් මගේ ආදරණීය කස්ටමර්ස්ලා මට කෝල්ස් අරන් තියෙනවා, ඒ වගේම මැසේජස් දාලා තියෙනවා. ඒ කියන්නේ කෝල්ස් අරන් තියෙනවා කියන්නේ මගේ ෆෝන් එක ස්ට්‍රක් වෙන්න තරම් කෝල්ස් අරන් තියෙනවා. ඒ කියන්නේ ඊයේ දවසක් විතර මං හිතන්නේ කෝල්ස් 350 400ක් විතර ඇවිල්ලා තියෙනවා මගේ ෆෝන් එකට. ඒ වගේම Facebook, TikTok, Instagram Messenger ඔක්කොම පිරিলা තියෙනවා මැසේජස් ඇවිල්ලා. සමහර මැසේජස් මං ඇත්තටම රීඩ් කරලවත් නෑ. ඒකට තරහ වෙන්න එපා, මං very soon ඒකට ඔයාලට රිප්ලයි එකක් දෙනවා, අප්ඩේට් එක අනිවාර්යයෙන් මං ඔයාලට දෙනවා. ඉතින් මං මේ පුළුවන් තරම් පුළුවන් ඉක්මනට මං මේ පැක් කරපු පැකේජස් ටික තමයි මං මෙතන ඔයාලට මේ පෙන්වන්නේ. ඉතින් මෙතන මං හිතන්නේ පාර්සල් 40ක් හෝ 50ක් විතර තියෙනවා. ඉතින් අද රෙඩි කරපු පාර්සල් එක අනිත් බැච් එක රෙඩි වෙන ගමන් ඉන්නේ පිටිපස්සේ. ඉතින් ඉතින් මේක ලංකාව වටේම ඉන්න එක එක පැත්තවලට යන පැකේජ් එක. මේක වැල්ලම්පිටිය, මේක මං හිතන්නේ බේරුවල, ඒක ගෝල්, මේක කොහෙද දෙහිවල, ඒ වගේම එක එක පැත්තවලට යන පැකේජස් ටික තමයි මෙතන රෙඩි වෙලා තියෙන්නේ. ඉතින් අනිත් කස්ටමර්ස්ලාට අපි මැසේජස් බලපු නැති කස්ටමර්ස්ලාටත් අපි කියනවා සමා වෙන්න, අපි very soon ඔයාලට රිප්ලයි එකක් දීලා ඔයාලගේ ඕඩර් එක අරගෙන අපි අනිවාර්යෙන් ඔයාලගේ පැකේජස් ටික රෙඩි කරලා දෙන්නම්.